අදත් අර පුළුවන් නම් මම කොච්චර පුළුවන්ද මෙතන ඉතින් යාළුවනේ අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ ඕගොල්ලෝ මුලින් දැක්ක වගේ සත්තු කතා කරන වීඩියෝස් එහෙම නැත්නම් මේ දවස්වල YouTube එකේ TikTok එකේ FB එකේ කොහෙ ගියත් දකින්න පුළුවන් වෛරල් වෙලා තියෙන සත්තු කතා කරන වීඩියෝස් හදාගන්න විදිහ තමයි අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. එහෙනම් අපි වෙඩි කතා නැති යමු වීඩියෝ එකට. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා අපේ channel එකට join වෙන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ මම මේ වැඩේ කරන්නේ InShot කියන වීඩියෝ එඩිටර් app එකෙන්. ඉතින් ඕගලන්ට CapCut වගේ වීඩියෝ එඩිටර් apps වලින් මේ වැඩේ කරගැනීමේ හැකියාව තියෙනවා. අපි එහෙනම් යාළුවනේ දැන් InShot app එකට යමු. ඉතින් යාළුවනේ InShot app එකට ගියාම පළවෙනි වතාවට ඔයගොල්ලෝ යනවා නම් මේ විදිහට access ඉල්ලනවා. ඉතින් මේවට allow දෙන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ වීඩියෝ කියන උඩ touch කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ අර සතාගේ වීඩියෝ එක ඔයගොල්ලෝ select කරගන්න ඕනේ. ඔයගලන්ට edit කරගන්න අවශ්‍ය. ඉතින් යාළුවනේ මේ විදිහට මේ දේවල් වලට okay next කියලා දෙන්න ඕනේ. ඉතින් යාළුවනේ අද මං හදන්න යන වීඩියෝ එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම මේ වීඩියෝ එක යාළුවනේ පොඩ්ඩක් crop කරගන්නවා. ඉතින් ඒකට මම මේ විදිහට select කරලා මේ විදිහට වීඩියෝ එක crop කරගන්නවා. ඉතින් මේ විදිහට යාළුවනේ YouTube size එකට මම මේ වීඩියෝ crop කරගෙන okay දෙනවා. ඉතින් යාළුවනේ දැන් අද මේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මම හදන්න යන වීඩියෝ එක. ඉතින් යාළුවනේ වීඩියෝ එක මේ විදිහට අවශ්‍ය කොටස අපි අරගෙන වීඩියෝ එක හදා ගන්න ඕනේ ඉස්සෙල්ලාම. ඉතින් යාළුවනේ දැන් ඔයගලන්ට පේනවා ඇති මම එඩිට් කරගෙන මේ වීඩියෝ කොටස ක්ලිප් එකක් විදිහට හදාගත්තා. දැන් අපි බලමු මේ වීඩියෝ එකත් අර වෛරල් යන කටක් දාලා මේ සත්තු කතා කරන වීඩියෝස් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ ඒකට කරන්න ඕනේ මේ විදිහට අපිට කතා කරන කොටස ගන්න අවශ්‍ය තැනට මේ වීඩියෝ එකේ අන්තිම මේ ඉර අරගෙන යන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ අන්තිමට තියෙන මෙන්න මේ ෆ්‍රීස් කියන එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ අන්තිම කොටස ඔයගලන්ට දැන් වීඩියෝ එක ප්ලේ කරොත් බලා ගන්න පුළුවන් වෙනවා. අන්තිම කොටස කටක් මේ විදිහට දාන්න පුළුවන් විදිහට හැදිලා තියෙනවා. මොකද මේ ඔයගලන්ට පේනවා ඇති මෙතන මේ වීඩියෝ එක ගිහිල්ලා මෙතනින් ෆොටෝ එක විදිහට සේව් වෙලා තියෙනවා. එහෙනම් දැන් අපි බලමු යාළුවනේ මේ වීඩියෝ එකට කටක් දාගන්නේ කොහොමද කියලා. ඉතින් ඒකට යාළුවනේ ඕගොල්ලෝ මෙතනින් බැක් වෙලා Google එකට යන්න ඕනේ. ඉතින් Google එකට ගිහින් යාළුවනේ search කරන්න ඕනේ mouth green screen කියලා. ඉතින් මේ විදිහට mouth green screen කියලා මම මේ විදිහට type කරගන්නවා. ඉතින් යාළුවනේ මෙතනින් අමතක නොකර type කරගන්න video download කියලාත්. ඉතින් යාළුවනේ එතකොට ඕගලන්ට free මේ වගේ videos download කරගන්න පුළුවන් website හරහා. ඉතින් ඕගලන්ගේ වීඩියෝ එකට හරියන වීඩියෝ එකක් මේ විදිහට mouth එකක් ඕගොල්ලෝ download කරගන්න. ඉතින් යාළුවනේ මේ වගේ කටක් තියෙන වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගෙන අපි ආයෙත් InShot app එකට එන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඕගොල්ලෝ ටිකක් මේ පැත්තට යන්න ඕනේ. ඊළඟට යාළුවනේ මේ පැත්තෙන් තියෙන මෙන්න මේක උඩ ටච් කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ අර ඕගොල්ලෝ ඩවුන්ලෝඩ් කරගත්ත කටක වීඩියෝ එක මේ විදිහට මේ ස්ක්‍රීන් එකට ගන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඕගොල්ලන්ට අර මේක දාගත්ත සේව් කරගත්ත තැනට මේ විදිහට ටච් කරලා මේ විදිහට මෙතෙන්ට ඕගොල්ලන්ට ගේන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතනින් තියෙන හරිය ටච් කරන්න ඕනේ. ඉතින් යාළුවනේ දැන් ඔයගලන්ට වීඩියෝ එක මේ විදිහට දාලා බලුවොත් මේ විදිහට කටක් මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ආයෙත් අපි අර ඉස්සෙල්ලා ගිය එකට යන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වීඩියෝ එක උඩම ආයෙත් ක්ලික් කරලා පොඩ්ඩක් මෙහෙට යන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඔයගලන්ට මෙතනින් එකක් බලා ගන්න පුළුවන් cut out කියලා. අන්න ඒක උඩ ටච් කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේක උඩ ටච් කරලා මෙන්න මේ විදිහට green screen එක තියෙන තැනට මේක අරන් ගිහිල්ලා මෙන්න මේ හරිය දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට බලාගන්න පුළුවන් යාළුවනේ green screen එක අයින් වෙලා මේ විදිහට කට විතරක් ඉතුරු වෙලා තියෙනවා. දැන් යාළුවනේ මේක උඩ ටච් කරලා මේ විදිහට අවශ්‍ය සතා ගාවි මේ විදිහට ගෙනහිල්ලා කට තියාගන්න අවශ්‍යයි. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ හරිය දෙන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ විදිහට කට අවශ්‍ය තැනින් ඕගොල්ලෝ තියාගත්තට පස්සේ ඕගලන්ට වීඩියෝ එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ කටට වැඩි මේ වීඩියෝ එක පොඩි නම් ඕගලන්ට මේ විදිහට මේක එඩිට් කරගන්න පුළුවන්. දැන් අපි බලමු යාළුවනේ අපේ මේකට මියුසික් එක දාගන්න. එහෙම නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් වොයිස් එක දාගන්නේ කොහොමද කියලා. ඒකට කරන්න ඕනේ යාළුවනේ මෙහෙට ගියාම මෙතනින් ඕඩියෝ කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒකට ගිහිල්ලා මෙන්න මේ මියුසික් කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතන extract audio from video කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඕගොල්ලන්ගේ ගැලරි එකට මේගොල්ලෝ අරගෙන එනවා. ඕගොල්ලෝ දැන් යාළුවනේ ඕගොල්ලන්ට අවශ්‍ය වීඩියෝ එක මෙතනින් සිලෙක්ට් කරන්න ඕනේ. මම මේ විදිහට මේ වීඩියෝ එක සිලෙක්ට් කරලා මේකේ ඔඩියෝ එක ගන්නවා.
ඉතින් යාළුවනේ මේ මියුසික් එකේ අවශ්‍ය කොටස් මේ විදිහට මෙන්න මෙතන එඩිට් කියන එක දීලා ඔයගලන්ට මියුසික් එකෙත් අවශ්‍ය කොටස විතරක් අරගෙන ඊටු ටික මේ විදිහට කපලා අයින් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට සිලෙක්ට් කළා මෙන්න මේ හරිය දෙන්න ඕනේ. ඉතින් යාළුවනේ මේ විදිහට වීඩියෝ එක හදලා ඉවර වුණාට පස්සේ ඔයගලන්ට මෙන්න මෙතනින් එක්ස්පෝර්ට් කියන එක දීලා මෙන්න මේ එක්ස්පෝර්ට් කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ යාළුවනේ ඔයගලන්ගේ වීඩියෝ එක සේව් වෙනවා ඔයගලන්ගේ ගැලරි එකටම. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි TikTok එකේ FB එකේ YouTube එකේ වගේ හැම platform එකකම අපිට මේ ටිකේ බලා ගන්න පුළුවන් viral වෙලා තියෙන සත්තු කතා කරන videos හදාගන්නේ. ඉතින් මේ වගේ videos ඔයගොල්ලෝ හැදුවා නම් ඔයගොල්ලන්ගේ අත්දැකීම පහලින් comment එකක් විදිහට දාන්න යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකේ තියෙන ගැටලු අනිවාර්යෙන් පහලින් comment එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් මේ වගේ වටින සුබිරිම වීඩියෝ එකකින් හම්බෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක් වේවා. channel එකට අලුත් කෙනෙක් නම් subscribe button එක click කරලා අපේ channel එකට join වෙන්න අමතක කරන්න එපා.